මං දැම්ම කොලජන් සැෂේ පැකට් 10ක් නෑ. ඉතින් මට ඇත්තටම දවස් 6ක් 7ක් වගේ එක දිගට බොනකොට මාර ලස්සන පාටක් ආවා. ඇත්තටම මට දැන් තේරෙනවා මං දැන් මාර ලස්සන වෙලා කියලා. ඔයා හායි අක්කි, කොහොමද ඔයාට හොඳින් ඇති කියලා හිතෙනවා. අක්කි ඊයේ මට ඕඩර් එක හම්බ වුණා. මට මාරම සතුටුයි අක්කි. අක්කිට මතකද මම ඕඩර් එක දානකොට කිව්වා මම ගොඩාක් ක්‍රීම් ජාති යූස් කරපු කෙනෙක් කියලා. මට ඒ කිසිම දෙයකින් රිසල්ට් හම්බුනේ නෑ. ඉතින් මට අහම්බෙන් වගේ හම්බුනේ අක්කිව, අක්කිගේ වීඩියෝ බලලා. ඉතින් මං ඕඩර් එකක් දාලා මට බලන්න හිතුණා මේ රිසල්ට් කොහොම තියෙයිද කියලා. ඉතින් අක්කි ඇත්තටම මං බයෙන් බයෙන් වගේ ඕඩර් කරේ. හරිද? පළවෙනි පාර කිව්ව විදිහටම වතුරත් ගොඩක් බිව්වා. මං දැන් මාර ලස්සනයි අක්කි. මට දැන් ඇත්තටම මේ හදිසි වැඩකට වුණත් එළියට යන්න හරි ලෝභයි. මොකද මගේ මේ ස්කින් එක ඩැමේජ් වෙයි කියලා. ඉතින් අක්කිට ගොඩාක් thank කරනවා මේ වගේ නිෂ්පාදන හඳුන්වලා දෙනවට. ඒ හින්දාම තමයි මම මේ සැෂේ පැකට් 30ක්ම ඕඩර් කරේ. ඇත්තටම අක්කි කිව්වා මතකද හොඳම දේවල් ලැබෙන්නේ පහුවෙලා කියලා. ඉතින් මං දැන් ගොඩාක් සතුටින් ඉන්නේ අක්කි. මං මාරම ලස්සනයි. ඔයාට ගොඩාක් ස්තුතියි අක්කි. ඔයා ඇත්තටම අපිත් එක්ක කතා කරන විදිහ නම් මාරයි අක්කි. ආස හිතෙනවා. හරිම ආදරෙන් කතා කරන්නේ. මමත් එහෙම තමයි ගොඩාක් ආදරෙයි අක්කි. හැමදාම ඔයා මේ වගේ හැමදාම ලස්සනට සතුටින් පරිස්සමෙන් ඉන්න හරිද?.